සියලු දෙනාටම සදහවත්නි යම් පුද්ගලයෙක් අපායගාමී මගෙන් මිදෙන්නට ඔබට මඟ පෙන්වනවා නම් හෙතෙම කල්යාණ මිත්‍රයෙකුසේ ආශ්‍රය කරන්නටයි අප ලෝතර සම්මා සම්බුදුරජාණන් වහන්සේ පෙන්වා වදාළේ. පින්වත්නි, ඔබට කල්යාණ මිත්‍රයෙකුසේ ධර්ම මාර්ගය පෙන්වා දෙන යුගයේ කලන මිතුරාණන් වන බෞද්ධ රූපවාහිනිය මෙපැයිට නියමිත උතුම් සදහම් දේශනාව බාහිර පටිගත කිරීමක් ලෙසින් ඓතිහාසික කරපිටිය ශ්‍රී සුනන්දාරාම විහාරස්ථාන භූමියේ සිට මෙලෙසින් ඔබ වෙත සමීප කරවන්නටයි සූදානම් වන්නේ. පින්වත්නි, මේ පින්බර ධර්ම දේශනා පැවැත්වීම උදෙසා වැඩමවා වදාළ ගෞරවනීය ස්වාමීන් වහන්සේ පූජ්‍යපාද මාතර මහින්ද පින්වත් ස්වාමීන් වහන්සේ අපි සියලු දෙනා සාදු පවත්වමින් නමස්කාර පූර්වකව පිළිගනිමු. සාදු සාදු සාදු. සදහවත්නි, මේ මුතුම් සදහම් දේශනාවේ පින්බර දායකත්වයෙන් කටයුතු කරනු ලබන්නේ ගාල්ල අබ්බිවන මේඝ මුල්ලවත්ත ලිපිනෙහි පදිංචි පත්මිනී සූර්යාරච්චි මහත්මිය සහ හිරිමුර පදිංචි ඇසිටා ජයලත් මහත්මිය ප්‍රධාන එම පවුලේ සදහවතුන් පිරිස විසින්. එසේනම් අපි සියලු දෙනා මේ මුතුම් සදහම් දේශනාව පින්සිත උපදවා ගනිමින් හෝරාවක් පුරාවට ශ්‍රවණය කරමු. සාදු සාදු සාදු. සමන්තා චක්ඛවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා. නමෝ තස්ස භගවතු අරහතු සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලදරස්ස චතු වේසාරජ්‍ය විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලදරස්ස චතු වේසාරච්ච විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතු අරහතෝ සබ්බ ධම්මේසු අප්පටිහත ඥානචාරස්ස දස බලදරස්ස චතු වේසාරච්ච විසරදස්ස සබ්බ සත්තුත්තමස්ස ධම්මිස්ස රස්ස ධම්ම රාජස්ස ධම්මස්සාමිස්ස තථාගතස්ස සබ්බඤුනෝ සම්මා සම්බුද්දස්ස. උතුම් භාග්‍යවතුන් වහන්සේට මාගේ උතුම් නමස්කාරය වේවා. ධම්ම ස්වාමී ලෝක ස්වාමී
භාග්‍යවතුන් වහන්සේටයි ධර්මයක් දේශනා කරන මේ වෙලාවේ මාගේ මොවින් වැරදි වචනයක් පිට නොවේවා, මිත්‍යා දෘෂ්ටික වචනයක් පිට නොවේවා, මගේ අදහසක් ධර්මයට විරුද්ධව පිට නොවේවා, උතුම් වූ භාග්‍යවතුන් වහන්සේගේ සත්‍යම බුද්ධ වචනය භාග්‍යවතුන් වහන්සේ සතුටු වෙන ආකාරයට දේශනා කරන්න මට ශක්තිය ලැබේවා. ඒ සදහා සියලු ආර්යයන් වහන්සේලාගේ අනුග්‍රහය ලැබේවා. සියලු සත්පුරුෂයන් වහන්සේලාගේ අනුග්‍රහය ලැබේවා. සියලු ශාසන ආරක්ෂකයන් වහන්සේලාගේ අනුග්‍රහය ලැබේවා. හැම දිනාටම භාග්‍යවතුන් වහන්සේගේම ධර්මය අවබෝධ කරගෙන උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයම අවබෝධ කරගනිත්වා. සාදු සාදු සාදු. කරාපිටිය සුනන්දාරාම විහාරේ විහාරාධිපති අති ගෞරවනීය පණ්ඩිත නාරාවල සුදම්ම නායක මාහිමිපාණන් වහන්සේ සහ විහාරස්ථානයේ විහාරාධිකාරී අති ගෞරවනීය අවසරයි නම සිහිපත් කරන්නට මානපේරියේ ධම්මික නායක ස්වාමින් වහන්සේ ප්‍රධාන අති පූජනීය මහා සංඝරත්නයන් අවසරයි ශ්‍රද්ධා බුද්ධ සම්පන්න කාරුණික ගුණගරුක පින්වත්නි, අද මේ උතුම් වූ පුණ්‍යවන්ත වූ දවසේ මේ ධර්මකාමී ශ්‍රද්ධාවන්ත පින්වත් පිරිස බලාපොරොත්තු වන්නේ භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ විසින් ඔබේ මගේ නිවන පිණිස මහා කරුණාවෙන් දේශනා කොට වදාළ සුවාසු දහසක් ධර්මස්කන්ධයන් අතරින් ඊ타ත්ම වටින ධර්ම කාරණාවක් ශ්‍රවණය කරන්නට අද ධර්ම දේශනාව සඳහා මා මාතෘකාවක් හැටියට දේශනා කරන්න තෝරාගත්තා. රතන සූත්‍රයේ දැක්වෙන ගාථා ධර්මය. යං කිංචි විත්තං ඉද වා පුරං වා සග්ගේසු වා යං රතනං පනීතං නනෝ සමන් අත්ති තථාගතේන ඉදම්පි බුද්ධේ රතනං පනීතං ඒතේන සච්චේන සුවත්ති හෝතු. මේ රතන සූත්‍ර දේශනාව කියලා කියන්නේ බුදුරජාණන් වහන්සේගේ ධර්ම රත්නයේ සංඝ රත්නයේ ගුණ ප්‍රකාශ කරමින් ඒ සත්‍ය වචනී ආනුභාවයෙන් සිතක් වේවා කියලා ආශිර්වාද කිරීම.
පින්වත්නි රතන සූත්‍ර දේශනාව ගත්තොත් පින්වත්නි මේ කෝටි ලක්ෂයක් සක්වලක් ඇතුලේ මේ කල්පේ ඉවර වෙනකම්ම කවුරු හරි කෙනෙක් සත්‍යයනා කරනවා නම් ඒ සත්‍යයනා කරන හැම කෙනෙකුටම ආශිර්වාදයේ සැලසෙන මහා ආනුභාව සම්පන්න සූත්‍ර දේශනාව. හැබැයි පින්වත්නි පිරිතකින් ආශිර්වාදයේ සැලසෙන්නට නම් කරුණු තුනක් සම්පූර්ණ වෙන්නට ඕන. පළවෙනි එක තමයි කියන කෙනා සහ අහන පිරිස සිල්වත් වෙන්නට ඕන. පළවෙනි කරුණ සිල්වත් වෙන්නට ඕන. දෙවෙනි කරුණ තමයි නිවැරදිව වචන උච්චාරණය කරන්නට ඕන. තුන්වෙනි කරුණ තමයි අර්ථය දැනගෙන සත්‍යයනා කරන්නට ඕන. ඔය කියන කරුණ තුනම හරියට එකට එකතු කරගෙන පිරිතක් හෝ ගාථාවක් සත්‍යයනා කළොත් පින්වත්නි ඒ පිරිතෙන් අපිට මහා ආශිර්වාදයක් සැලසෙනවා. අපි දන්නවා නොයෙක් පිරිත් ගාථා තියෙනවා. හැබැයි සමහර පිරිත් අපේ ධර්මයට එකතු වෙලා තියෙනවා මන්ත්‍ර විදියට. සමහර පිරිත්වල බුදු ගුණ තියෙනවා. හැබැයි බුදු ගුණ වලට කලිනුත් වෙනත් ගුණ ඊට ඉහළින් දාලා තියෙනවා. අපි උදාහරණයක් ගත්තොත් අභිසම්විධාන පිරිත. අභිසම්විධාන පිරිතේ බුදු ගුණ තියෙනවා. සංඝ ගුණ තියෙනවා. හැබැයි අභිසම්විධානයේ තමයි මුලින්ම දක්වලා තියෙන්නේ. පින්වත්නි එවැනි පිරිත් සත්‍යයනා කරනකොට ටිකක් විමසලා සත්‍යයනා කරන්නට ඕන. හොයලා බලන්න ඕන මේක සත්‍යයනා කිරීම අපේ සසරට ප්‍රයෝජනයක් වෙනවද? කොහොද අපේ ධර්මයට පින්වත්නි බොහෝ වෙනත් ආගමික මතිමතාන්තර එකතු වෙලා තියෙනවා. සමහර සංකල්ප දැන් එකතු වෙලා ඒකේ කොයිතරම් බරපතල පැත්තකට ගිහිල්ලා තියෙනවද කියලා කියනම නම් සමහර සංකල්ප තියෙනවා ඒව වෙනස් කරන්න බැරි මට්ටමට මිනිසුගේ මනසවල කාවැදිලා තියෙන්නේ. ඒවට විරුද්ධව කරුණු ප්‍රකාශ කරන්න කියොත් විරුද්ධ වෙන කෙනාට විරුද්ධ වෙන මට්ටමට මිනිසුගේ මනසට ඒ කරුණු කාවැදිලා. ඒ නිසා පින්වත්නි සමහර කරුණු සමහර සංකල්ප ඇත්තටම අපේ ධර්මයට සමහර ඒවා තියෙන විරුද්ධයි. සමහර ඒවා තියෙන්නේ ගැළපෙන්නේ නැහැ. ඊට වඩා උසස් දේවල් අපේ ධර්ම තුල තියෙනවා. නමුත් ඒවා අපි අතින් බැහැර වෙලා. ඒ නිසා පිරිතක් ඔබට ආශිර්වාදයේ සලසා ගන්නට කියන්න ඕන නම් පින්වත්නි මුලින්ම හොයලා බලන්නට ඕන. ඒ කියන පිරිත අපේ පිටකේ එහෙම නැත්නම් ත්‍රිපිටකේ හෝ ග්‍රන්ථවල සඳහන් වෙලා තියෙනවද කියලා. මොකද මේ පිරිත කියලා කියන්නේ
කාටවත් හිතලා කියන්න පුළුවන් දෙයක් නෙමෙයි. පිටත් මේ වචනය කොච්චර මෙච්චර බලවත් වෙන්නේ මොකද හේතුව? බුදුරජාණන් වහන්සේ බුදුමුවින් දේශනා කරපු නිසා. මොකද උන්වහන්සේගේ ධහම ස්වාක්ඛාතයි. ස්වාක්ඛාතයි කියලා කියන්නේ ආදි කල්යාණ, මජ්ජේ කල්යාණ, පරියෝසాన කල්යාණ, සාත්තං සබ්බංජනං කේවල පරිපූර්ණං බ්‍රහ්මචර්යං. මුල කල්යාණයි, මැද කල්යාණයි, අග කල්යාණයි. කල්යාණයි කියන්නේ කිව්වේ යහපත්. ඒක තවත් විස්තර කරනවා නම් බුදුරජාණන් වහන්සේගේ මේ එක ගාථාවක එක පදයක් ගත්තොත් ඒ පදයක් ඇතුලේ පින්වත්නි නිවන තියෙනවා. හරියට සංසාරේ ධර්මීය ප්‍රගුණ කරපු කෙනෙකුට මේ භාග්‍යවතුන් වහන්සේගේ එක බුද්ධ වචනයක් හරියට ඇහුනොත් උන්වහන්සේට පින්වත්නි රහත් වෙන්න තරම් මේක වචනයක් ප්‍රයෝජනයක් වෙනවා. ඒකයි කිව්වේ සියලු ධම්මෙහි එකම රසයයි තියෙන්නේ. ඒ තමයි නිර්වාණ රසයයි. රස වශයෙන් ඒක විතරයි. එකම රසයයි තියෙන්නේ නිවන් රසය පමණයි. ඒ තරම්ම මේ ධර්මීය බලවත් ප්‍රබලයි. ඒකනේ පින්වත්නි අපේ ශාසනයේ කෙටිම වේලාවකින් රහත් වෙච්ච උත්තමයන් අතර අග්‍රස්ථානය ලැබෙන්නේ කවුද? බාහිය දාරුචීරිය මහරහතන් වහන්සේ. පදුමුත්තර භාග්‍යවතුන් වහන්සේගේ ශාසනය කළ ප්‍රාර්ථනාවක් නිසා උන්වහන්සේ මේ ආත්ම භාවයේදී රහත් බව ලැබුවා. කොච්චර වේලාවකදීද? දිත්තේ දිත්තමත්තං, සුතේ සුතමත්තං, මුතේ මුතමත්තං, විඤ්ඤාතේ විඤ්ඤාතමත්තං කියන ඔන්නය පද 8 ඉවර වෙනකොටම එහෙම නැත්නම් පේලි 4 ඉවර වෙනකොටම බාහ්‍ය දාරුචීරි මහරහතන් වහන්සේ රහත් බව ලැබුවා. උන්වහන්සේ තමයි කෙටිම කාලයකින් සුඛ සහගත ප්‍රතිපදාවෙන් රහත් වෙච්ච උත්තමයන් වහන්සේලා අතර අග්‍රස්ථානය ලැබුවේ. මොනතරම් ප්‍රඥාවක් තියෙනද? මහා ප්‍රඥාවක් තිබිච්ච උත්තමයි. උන්වහන්සේගේ ප්‍රඥාව තවත් දියුණු වෙලා තිබුණා නම් ඔය පේලිය පටන් ගන්නකොටම රහත් වෙන්නත් තිබුණා. උන්වහන්සේගේ ප්‍රඥාවේ මට්ටමටම තමයි ඒ කාරණාව ටික වැටෙන්නේ. ඒ තරම්ම ධර්මයේ පිරිසිදු. ඒ නිසා පින්වතුනි මේ ධර්මයේ මුලින් මැදින් අගින් කොහෙන් ගත්තත් කල්යාණයි. ඊළඟට සාත්තං සබ්බ්‍යංජනං අර්ථ සහිතයි. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ එක තැනක්වත් අනර්ථයෙන් දේශනා කරපු දේශනාවක් නැහැ. අර්ථ සහිතයි. ව්‍යංජනයෙන් යුක්තයි. ව්‍යාකරණ ගත්තොත් ව්‍යාකරණය ඉතාම යහපත්. කිසිම ව්‍යාකරණ දෝෂයක් නැහැ. කේවල පරිපූර්ණ. බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ පිටුතුනේ සර්ව සම්පූර්ණයෙන්ම පරිපූර්ණයි. අනේ බුදුහාමුදුරුවෝ මෙන්න මේ කොටස දේශනා කළා නේ. අපරාධ භාග්‍යවතුන් වහන්සේ මෙන්න මේ ප්‍රමාණය කියලා නේ. එහෙම කියන්න පින්වතුනි අපේ ධර්ම ඉඩක් නැහැ. මුළු ධර්මම ආයි තව කාටවත් අඩුවක් පුරවන්න ඉතුරු කළා නැහැ. සම්පූර්ණයි. අනුනං අනධික. අඩුත් නැහැ, වැඩිත් නැහැ.
ඒ නිසා පින්වතුනි මේ ධර්මයට අපි කියන්නේ ස්වාක්ඛාතයි කියලා. මනාකොට දේශනා කළා තියෙනවා. එවන් බුද්ධ වචනයක් සත්‍යයනා කරන එක අපට මහත් ආශිර්වාදයක් සැලසෙනවා. එනිසා පිටුතුනි මේ පිරිතක් සත්‍යයනා කරනකොට අපේ භාග්‍යවතුන් වහන්සේ ආශිර්වාදයේ සලසා ගන්නට පිරිතක් සත්‍යයනා කරන්න ඕන ක්‍රමවේදයක් දේශනා කළා තියෙනවා. දීඝනිකායේ ආටානාටිය සූත්‍රයේ අට කතාවේ පිටුතුනි මේ කරුණ ඉතාමත් මොහොතේ විස්තර කළා තියෙනවා. කොහොමද? අපි බොහෝ දෙනෙකුට ගැටලුවක් තියෙනවා අපි කොහොමද ගෙදර ආශිර්වාදයක් සැලසෙන්නේ පිරිතක් සත්‍යයනා කරන්න ඕන කියලා. ඒකේ පිළිවෙල භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා තියෙනවා. පළවෙනියටම පිටුතුනි බුදුහාමුදුරු දේශනා කළා ගෙදර කරණීය සූත්‍රයේ සත්‍යයනා කරන්න. තමන්ගේ ගෙදර කරණීය සූත්‍රයේ සත්‍යයනා කරන්න. මොකද මේ කරණීය සූත්‍රයේ සත්‍යයනා කරන එකේ තියෙන වාසිය ලාභය තමයි පිටුතුනි. කරණීය සූත්‍රය අන්තර්ගත වෙලා තිබෙන මෛත්‍රිය වඩන එක. අපි හිතමු අපට ඇති වෙලා තිබෙන අමනුෂ්‍ය දෝෂයක්. ඒ අමනුෂ්‍ය දෝෂය නැතිකරන්න තමයි දැන් අපි මේ පිරිත සත්‍යයනා කරන්නේ. යක්ෂයෙකුගෙන් හරි ප්‍රේතයෙකුගෙන් හරි කාගෙන් හරි බලපෑමක් ඇවිල්ලා. එහෙම බලපෑමක් ඉන්න පුළුවන්. දුර්වල ශරීරවලට එහෙම අමනුෂ්‍ය බලපෑම එනවා. අපි ධර්මයේ සඳහන් කරලා තියෙනවා. දවසක් එක්තරා පුද්ගලයෙකුගේ ඇඟට අමනුෂ්‍යෙක් ආවේශ වෙනවා. මේ මිනිස්සේ මේකෙන් ගොඩක් පීඩා විඳා. බොහෝ කාලයක් දුක් විඳපු මේ මිනිස්සේ එක දවසක් යනවා තමන්ගේ මිත්‍රයෙක්ගේ ගෙදරකට. මේ ගෙදර වත් ඇතුළට වෙනකොටම එපමණ කලක් තමන්ගේ ඇඟේ ඉඳගෙන තමන්ට වද දුන් මේ අමනුෂ්‍යයා වත් ඇතුළට වෙනකොටම ශරීරයෙන් අයින් වුණා. අර මිත්‍රයා හම්බෙලා එළියට එනකොට ආයෙමත් නැවත මේ අමනුෂ්‍යයා ඇතුළට වුණා. ඒ විලාවේ අහනවා ඇයි ඔබ මෙච්චර කාලයක් මට වද දීලා මේ පොඩි වෙලාවට විතරක් මට පොඩි සැපයක් දුන්නේ මං ගැන මොනවද හිතලද? අමනුෂ්‍යයා කියනවා නුඹ ගැන ඇති වෙච්ච අනුකම්පාවකට නෙවෙයි මම නුඹව නිදහස් කළේ. නුඹ ඇතුල් වෙච්ච වත්තට යන්න තබා වත්තට ඇතුල් වෙන්න තරම්වත් මට හයියක් නැහැ. මොකද ඒ ගෙදර නුඹේ මිත්‍රය සිල්වත් ඒ ගුණයක් තියෙන කෙනෙකුගේ ළඟට මට ලඟ වෙන්න බැහැ. හරියට යක්ෂයාට දෙන්න ඕන දඬුවම යක්ෂයම කියලා දුන්නා වගේ. යක්ෂයව නැසන ආයුධය යක්ෂයම දුන්නා වගේ මේ කරුණ මේ මිනිස්සුන්ට මතක් කරාම මේ මිනිස්සු මොකද කළේ? එතෙන් පටන් හොඳින් සිල් රකින්න පටන් ගත්තා. අර අමනුෂ්‍යයා මේ මිනිස්සුගේ ශරීරය ඉවත් වුණා. අපිට ওই වගේ පිටුතුනි මේ අමනුෂ්‍ය දෝෂ වලින් වළකින ක්‍රම ඕනතරම් අපේ ධර්මයේ තියෙනවා. නමුත් අපි සමහර වෙලාවට නොඑක් තැන් වලට රැවටිලා දහස් ගණන් මුදල් වියදම් කරගෙන තමන්ගේ තියෙන සියලුම වස්තුව නැති කරගෙන තියෙන කරදරේ
තවත් පහළ තත්ත්වයට වැටෙන මට්ටමට සමහර දෙනා අසරණ වෙලා තිබෙනවා මේ වැරදි සංකල්ප පිළිඅරගෙන. අසාරවත් දේවල් සාරවත් දේවල් හැටියට පිළිඅරගෙන කටයුතු කරන නිසා. මේ මිත්‍යා සංකල්ප වලට යන්නේකට වඩා අපේ භාග්‍යවතුන් වහන්සේ අපට ඒවට පිළිතුරු දීලා තියෙනවා. ගෙදර අමනුෂ්‍ය දෝෂ තියෙනවනම්, Tamanට අමනුෂ්‍ය දෝෂ වලින් කරදර තියෙනවනම්, ඒවයින් කොහොමද අපි වළකින්නේ? බොහෝ ගෙවල් වල පින්වතුනි අපි දැකලා දිනවා හරියට පරුස වචන කතා කරනවා. එහෙම නැත්නම් මත්පැන් ආදී දේවල් ගෙනල්ලා ගෙදර තියාගෙන පානය කරනවා. පිටත් මේ പ്രേත ලෝකේ ඉන්නව මේ පංසු පිසාච කියලා പ്രേතයෝ කොටස. මේ പ്രേතයෝ අර වගේ තැන්වලට එන්න හරි ආසයි. දැන් අපිට බඩගින්නක් ඇති වුණු අපිට මොන හරි කන්න ඕන. ඒතකොට ඒ කෑමට අවශ්‍ය කරන දේවල් ඕන තරම් තියෙනවා. ඒව අපිට සම්පාදනය කරගන්න පුළුවන්. හැබැයි දැන් ප්‍රේතයන්ට පින්වතුනි ওই වගේ අවශ්‍යතාවල් තියෙනවා. ආහාර ගන්න ඕන, සතුටු වෙන්න ඕන. පින්වත්නි ප්‍රේතයන් අතර සමහර ප්‍රේතයෝ ඉන්නවා විවිධ ආශාවල් වලින් තමන්ගේ සතුට හදා ගන්න අය. සමහර අය විවිධ ක්‍රම වලින් තමන්ගේ ආහාර හොයා ගන්නවා. එහෙම එක යක්ෂයෙක් හිටියා කෝද බක්ක කියලා යක්ෂයෙක්. දවසක් යනවා ශක්‍ර දෙවියන්ගේ පාණ්ඩු කම්බල ශෛලාසනයේට ඉල වාඩි වෙනවා. දැන් පරිවාර දෙවිවරු ඉඳගෙන මේ යක්ෂයාට නොයෙක් පරුස වචන ආදී වචන කියමින් බණිනවා. බණින්න මේ යක්ෂයා සතුටින් hina වෙනවා. ඇඟ ලස්සන වෙනවා. මොකද හේතුව? මේ යක්ෂයාගේ ආහාරය ක්‍රෝධයයි. පරුස වචන කියනකොට නොයෙක් දේවල් කියනකොට මේ යක්ෂයා කැමති වෙනවා. සක්දෙවිඳුන් මේක දැනගෙන ඇවිල්ලා වැදගෙන කියනවා තුන් වරක් යක්ෂය මම සක්දෙවිඳු වෙමි කියලා තුන් වරයි ප්‍රකාශ කරන්නේ. යක්ෂයා එතනම අතුරුදහන් වුණා. විරූපී විලා අතුරුදහන් වුණා. මොකද හේතුව? යක්ෂයාට මෛත්‍රී වචන කියලා කියන්නේ වේදනාව. යක්ෂව දුර්වල කරනවා. එහෙමනම් බලන්න සමහර ගෙවල් වල පරුස වචන කියනවා, මත්පැන් පානය කරනවා, රණ්ඩු සරුවල් වෙනවා. එහෙම ගෙවල් වල කොච්චර ප්‍රශ්න තියෙනවද? ආර්ථික ප්‍රශ්න, ලෙඩ දුක් කරදර. පින්වත්නි, ඒවට සමහර වෙලාවට හේතු ඔන්න ඔය වගේ හේතු. මොකද අර പ്രേත කොටස් තමන්ගේ ආහාරය සම්පූර්ණ කරගන්න ඒ වගේ තැන් වලට ඇවිල්ලා ඉන්නවා. ඒතර අපි හිතමු ගෙදර එහෙම දැන් රණ්ඩුවක් වෙන්නේ නැහැ. සමහර ගෙවල් බලන්න හොඳින් ඉන්නවා සතියයි දෙකයි ආයෙමත් රණ්ඩුවක්. අර ප්‍රේතයන්ට තමන්ගේ ආහාරය නොලැබෙනකොට අර ගෙවල් වල ඉඳගෙන ප්‍රශ්න නැතත් ප්‍රශ්නයක් මොකක් හරි ඇති කරනවා. එහෙමනම් මේ හැම ප්‍රශ්නයකටම පිළියම තමයි හරියට තිසරණේ පිහිටලා සිල් රැකලා බුදු ගුණ සජ්ජායනා කරන එක. අපට භාග්‍යවතුන් වහන්සේ
ඒකට මාර්ගය දේශනා කරලා තියෙනවා. එහෙනම් පළවෙනියටම බුදුහාමුදුරු දේශනා කරන්න කිව්වා කරණීය සූත්‍රය. කොච්චර කාලයක්ද? 7 වතාවක්. එහෙම 7 වරක් කියලා තමන්ගේ ප්‍රශ්නෙට පිළියමක් නොලැබුණොත් ඊළඟට භාග්‍යවතුන් වහන්සේ දේශනා කරනවා රතන සූත්‍රය සජ්ජායනා කරන්න කියලා. ඒත් 7 වතාවක්. රතන සූත්‍රය 7 වතාවක් සජ්ජායනා කරලා තමන්ගේ ප්‍රශ්නෙට පිළිතුරක් නොලැබුණොත් ඊළඟට භාග්‍යවතුන් වහන්සේ දේශනා කරා දජග්ග සූත්‍රය සජ්ජායනා කරන්න කියලා 7 වතාවක්. එහෙම සජ්ජායනා කරලා තමන්ගේ ප්‍රශ්නෙට පිළිතුරක් නොලැබුණොත් පිළියමක් නොලැබුණොත් ඊළඟට සජ්ජායනා කරන්න කියලා කිව්වා ආටානාටිය සූත්‍රය. එහෙනම් මේ කරුණේ තේරෙනවා බුදුහාමුදුරුවෝ පළවෙනි වතාවටම ආටානාටිය සූත්‍රය සජ්ජායනා කරන්න කියලා නැහැ. ආටානාටිය සූත්‍රය සජ්ජායනා කරනවා කියලා කියන්නේ ඒ සජ්ජායනාව අවසන් වෙනකොට තමන්ගේ භූමියට හරියට මහා සේනාවක් රැස් වෙලා ඉනවා. 4 වරක් දෙවිවරු 364ක් ඔවුන්ගේ පුතු එක පුතෙකුට ඉන්න කෝටි ගණන් අමාත්‍යවරු මේ සියල්ලෝම තමන්ගේ නිවසට ආරක්ෂාව සලසනවා ආටානාටිය සූත්‍රය සජ්ජායනා කරනකොට. හැබැයි ඒක අවසානට කළ යුතු දෙයක්. පළවෙනි ක්‍රමවේදය හරියට අනුගමනය කරලා ඒක කළොත් ඒ ආශිර්වාදය සලස ගන්න පුළුවන්. මේක භාග්‍යවතුන් වහන්සේ වදාළ කරුණ. ඒවනම් මම මේ සඳහන් කළේ සූත්‍රයක් පිරිතකින් අපට ආශිර්වාදය සලසා ගන්න ක්‍රමයක් අපේ භාග්‍යවතුන් වහන්සේ දේශනා කළා තියෙනවා. ඒකෙදී භාග්‍යවතුන් වහන්සේ පළවෙනියටම කියන්නේ කියන කෙනා සිල්වත් වෙන්න ඕන. අඩුම තරම යටත් පිළිසෙන් හරියට පංච සීල ප්‍රතිපදාවවත් ආරක්ෂා කර ගන්නට ඕන. කුරා භූමියක්වත් මරන්නේ නැහැ. සුළු දෙයක්වත් සොරකම් කරන්නේ නැහැ. කාමී වරදවා හැසිරෙන්නේ නැහැ. සුළු බොරුවක්වත් කියන්නේ නැහැ. මත්පැන් පානය කරන්නේ නැහැ කියන මට්ටමට හරියට පන්සිල් පද පහවත් රකින්නට ඕන. ඊළඟට නිවැරදි වචන උච්චාරණය. මොකද සමහර වෙලාවට මේ වචන උච්චාරණය කරද්දී සමහර දෙනෙක් පරද්දනවා. අපි ගොඩක් වෙලාවට කියලා තියෙන කරුණක් මේක. සමහර දෙනෙක් ගාථාවල් සජ්ජායනා කරනකොට ඒක වැරදියට තමයි සජ්ජායනා කරන්නේ. අපි ගත්තොත් මේ රතන සූත්‍රය උනත් සජ්ජායනා කරනකොට සමහර දෙනෙක් උච්චාරණය කරනවා වැරදි. ඒසා හරි පොතක් බලාගෙන Tamanට කොච්චර පාඩම් වුණත් ඒක බලාගෙන උච්චාරණය කරන්න. වචන කඩන තැන් වලින් කඩන්න. මහ ප්‍රාණ අල්ප ප්‍රාණ හරියට උච්චාරණය කරන්න. සංයුත විරුද්ධ ආදී ભેද පිළිබඳ සැලකිල්ලක් දක්වන්න. එතකොට තමයි නියම අර්ථය මේ සූත්‍රයෙන් එන්නේ. දැන් අපි ගත්තොත් ගොඩක් දෙනෙක් දන්න ගාථාවක් තමයි මේ චත්තමානවක ගාථා. යෝ වාද සංපාව කියන ගාථා. ඒක උච්චාරණය කරන්නේ සමහරයි. යෝ වාද සංපාව රෝමානෝ ජේසු කියලා උච්චාරණය කරනවා. නමුත් එහෙම උච්චාරණය කරන එක වැරදි. දැන් අපිට මේ පදේ නිකන් පාලි පිළිබඳ අවබෝධයක් නැති කෙනෙකුට අහගෙන හිටියොත් ඒ උච්චාරණය කරන විදිහට තේරෙන්නේ ඒක හරියට මේ වෙනත් ආගමක ශාස්ත්‍රවරයෙක් ගැන කියන කතාවක් වගේ. නමුත් මේ වචනේ කොහොමද හරියට උච්චාරණය කරන්නේ? යෝ වදතං පවරෝ මනුජේසෝ. බලන්න එතකොට අර කලින් උච්චාරණය කරා වගේ අදහසක් ආවේ නැහැ.
අපි ওই වගේ වැරදියට වචන කඩන තැන්වලදී සමහර වෙලාවට වැරදි අර්ථ එනවා. දැන් එහෙම ගාථා සජ්ජායනා කරනකොට ගොඩාක් දෙනෙක් වැරදි විදියට තමයි සජ්ජායනා කරන්නේ. දැන් ඉතිපිසෝ ගාථාව සජ්ජායනා කරා. සමහර දෙනෙක් බලන්නේ මේ ඉතිපිසෝ ගාථාව අවසන් කරනකොට භගවා කියලා අවසන් කරන්න ඕන එකට භගවාති කියලා අවසන් කරනවා. ඉතිපිසෝ භගවා අරහං සම්මා සම්බුද්ධෝ විජ්ජාචරණ සම්පන්නෝ සුගතෝ ලෝකවිදෝ අනුත්තරෝ පුරිස ධම්ම සාරති සත්තා දේව මනුස්සානං බුද්ධෝ භගවා. නමුත් අපි කියනකොට කියන්නේ භගවාති. දී කියලා කියන්නේ යයි කියන අර්ථය. භාග්‍යවත් ය කියලා අවසන් වෙන්න ඕන. දී කියලා කියන්නේ දැන් අපි ගත්තොත් යමක් උපුටලා ගන්නවා. උපුටා ගන්නකොට අපි කියනවානේ මේ අසවල් ග්‍රන්ථේ මෙන්න මෙහෙම කවියක් තියෙනවා. මෙහෙම වාක්‍යයක් තියෙනවා. කොහොමද කියලා ඒ අදාළ වාක්‍ය කියලා යනුවෙන් සඳහන් වෙලා තියෙනවා. යනාදී වශයෙන් එහි දැක්වෙනවා. අනේ යනාදී වශයෙන් හෝ යනුවෙන් වශයෙන් කියන එක තමයි මිත්‍ති කියලා කියන්නේ. ඔයකට පුළුවන් නම් දජග්ග සූත්‍රය බලන්න සංයුක්ත නිකායේ පළවෙනි පොතේ දජග්ග සූත්‍රය පෙරලලා බලන්න. ඔය ගාථා කොහොමද හරියට තියෙන්නේ කියලා. ලෝකස්සාති නෙමෙයි. ඉති අක්ෂරය කිව්වොත් ඒක අපි හරියට සැකෙන් කියනවා වගේ. බුදුහාමුදුරු මෙන්න මේ ಗುಣ යයි කියලා කියනවා. ඒක හරිය අවිශ්වාසයෙන් කියනවා වගේ. ඒ වගේ පින්වත්නි අපි හරියට උච්චාරණය කරන්නට ඕන. ඊළඟට අර්ථය දැනගෙන සත්‍යයනා කරන්නට ඕන. සාධාරණ කරා මම එක ගාථාවක් උදාහරණයකට ගත්තා කියලා මේ යංකින්චි විත්තං ඉදවා පුරංවා සග්ගේ සුවායන් කතනං පණිතා. මේ ගාථාවේ අර්ථය මොකක්ද? පැය දෙකක් තුනක් සරල සාකච්ඡා කරන්නට වටින ගාථා රත්නය. මේ ලෝකේ තියෙනවා පින්වතුනි වටින දේවල්. දැන් අපේ මනුෂ්‍ය ලෝකේ තියෙන වටින දේවල් රත්තරන්, රිදී, මුතු, මණි ගොඩක් වටින දේවල් තියෙනවා. දැනට මනුෂ්‍ය ලෝකයේ තියෙන ওই සියලුම වටින දේවල් වල වටිනකම අපි දන්නවද? ලෝකේ දැනට හොයාගෙන තියෙන මණික් කොච්චර වටිනවද කියලා අපි දන්නවද? අපි දන්නේ නැහැ. ඒකට අපි මනුෂ්‍ය ලෝකයේ තියෙන මණික් ටිකේවත් වටිනකම අපි දන්නේ නැහැ. ඊළඟට සඳහන් කරනවා නාග ලෝකයේ කොච්චර වටින දේවල් තියෙනවද? නාග ලෝකයේ රුවන්වැලි මහා සෑය තැන්පත් කරලා තිබෙන ධාතුන් වහන්සේලා මුලින් වැඩ සිටියේ නාග ලෝකේ. නාගයෝ ඒ ධාතු තැන්පත් චෛත්‍ය වටින මණිකකින් හදලා සලපතල මළුව හදලා තිබිලා තියෙන්නේ චන්ද්‍රකාන්ති කියන පාෂාණයකින්. මේ සලපතල මළුව හදලා තියෙන්නේ චන්ද්‍රකාන්ති කියන පාෂාණයකින්. ඒ පාෂාණය කොච්චර වටිනවද කියලා කියනවා නම් පිටකේ සඳහන් කරනවා මනුෂ්‍ය ලෝකයේ දැනට හොයාගෙන තියෙන හොයාගත්තු නැති සියලුම මැණික් ටික එකට එකතු කළත් අර චන්ද්‍රකාන්ති පාෂාණයට වටිනකමක් දෙන්න බෑ කියලා. අපි කඩේ බඩුවක් ගන්නවනම්
අපිට රුපියල් 50ක වටින දෙයක් ගන්නව නම් අපි රුපියල් 50 කඩේට දෙන්න ඕනේ. දුන්නොත් තමයි 50ක වටින දෙයක් අපි දෙන්නේ. ඒ වගේ නාගලෝකයෙන් දැන් මේ මණික අපිට ගන්නව නම් අපි නාගලෝකෙට ඒකට වටිනකමකට හරියන දෙයක් දෙන්න ඕනේ. රහතන් වහන්සේලා කියනවා නාගලෝකයේ දැනට මනුෂ්‍ය ලෝකයේ දැනට හොයාගෙන තියෙන හොයාගත්තු නැති මේ සියලුම මණික් ටික එකට එකතු කළා. අර චන්ද්‍රකාන්ති පාෂාණීය නාගයන්ගේ බිලට ගන්න බෑ. එතකොට හිතන්නකෝ ඔය එක මණික කොච්චර වටිනවද? නාගලෝකේ ධාතු චෛත්‍ය හදලා තිබෙච්ච මණික කොච්චර වටිනවද? ඊළඟට දැන් මේ උදාහරණ දෙක කියනවා ආන්න ඒ වගේ නාග ලෝකයේ තියෙන සියලුම වටින කියන දේවල් එකට එකතු කළා. නාග ලෝකයේ කියලා කියන්නේ පින්වතුනි බොහොම පහළ මට්ටමේ තියෙන ලෝකයක්. ඊට ඉහළ මට්ටමේ තියෙනවා මේ ආකාශස්ත දිව්‍ය තල. බුම්මාටක දිව්‍ය තල. ඒවයි කොච්චර වටින දේවල් නැද්ද? දැන් දවසක් හරි එක යාළුවෝ දෙන්නේ මිත්‍ර වින්නවා. එක යාළුවෙක් දවසක් වරදක් කළා රටේ රජතුමා ඒ යාළුවට මරණ දඬුවම නියම කළා. යාළුවා මරන්න හදනකොට අනිත් යාළුවා ගිහිල්ලා රජතුමාට කියනවා මහරජා මොහුව මරන්න එපා. මොහුව නිදහස් කරන්න මොහු මගේ මිත්‍රේ. මොහුව මරන්න ඕන නම් මහරජා මාව මරන්න. තමන්ගේ යාළුවා වෙනුවෙන් තමන්ගේ ජීවිතය පරිත්‍යාග කළා. ඔහු මරුණා. මරණින් මතුව ගිහිල්ලා පුදුනා දිව්‍ය ලෝකෙ. දැන් මේ දෙවියා අර යාළුවව බලන්න ආවා. ඇවිල්ලා යාළුවට විස්තරේ කියලා යාළුවා වෙක් කරගෙන ගියා තමන්ගේ දිව්‍ය මාලිගාව පෙන්නන්න. යාළුවට දැන් දිව්‍ය සැපේ දැකලා පුදුම ආසාවක් හිතේ තියෙනවා. පින්වත්නි දැන් මේ යාළුවා මනුෂ්‍ය ලෝකයට ආපු දවසේ ඉඳලා කන්නේත් නෑ බොන්නේත් නෑ කිසිවක් නොකර ඉන්නවා. අර දිවි ලෝකයේ යාළුවා ඇවිල්ලා මේ යාළුවට කියනවා මට ඔබට මේ දිව්‍ය සැප දෙන්න බෑ. හැබැයි මට උපකාරයක් කරන්න පුළුවන්. කොහොමද? දිව්‍ය ලෝකෙන් ගෙනාවට මණික අර යාළුවට දුන්නා. මේ මණික හඳුන්වනවා චින්තාමණි කියලා. චින්තාමණි කියන්නේ ඒ මණික ළඟ තබාගෙන යම ප්‍රාර්ථනා කළොත් ප්‍රාර්ථනා කරන ඕනම දෙයක් ඉෂ්ට වෙනවා. එතකොට හිතලා බලන්නකො මේ පහළ මට්ටමේ දිව්‍ය ලෝකයක මණික කොච්චර බලවත්ද? දිව්‍ය තල හයේ තියෙන වටින කියන දේවල් කොච්චර බලවත් ඇද්ද? ශක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේගේ විමානය කොච්චර වටිනවද? අපේ ධර්මයේ විස්තරාත්මකව සඳහන් කරලා තියෙනවා. දිව්‍ය ලෝකයේ කොච්චර වටින දේවල් තියෙනවා නම් බ්‍රහ්මතලවල කොච්චර වටින දේවල් ඇද්ද? මේ ගාථා පාඨයෙන් කියනවා මේ විශ්ව ධාතුවේ යම් තරමක් වටින දේවල් තියෙනවා නම් යම් තාක් වටින දේවල් තියෙනවා නම් ඒ වටින දේවල් එක ගොඩකට ගොඩ ගහලා අනිත් පැත්තෙන් බුදුරජාණන් වහන්සේ වඩම්මවලා අපි හිතමු දැන් බුදුහාමුදුරුවන්ට වටිනකමක් දෙන්න හදන්නේ. බුදුරජාණන් වහන්සේට මිලක් නියම කරන්න හදන්නේ.
පින්වත්නි මේ කියනවා ලෝකේ විශ්ව ධාතුවේ යම් තරමක් රතන කියන වටින කියන දේවල් තියෙනවා නම් ඒ සියලුම වටින කියන දේවල් එක කොටකට කොට ගහවොත් ඊට වඩා වටිනවලු අනිත් පැත්තේ වැඩ ඉන්න භාග්‍යවත් අරහත් සම්මා සම්බුදුරජාණන් වහන්සේ. බුදුරජාණන් වහන්සේට වඩා වටිනවා නනෝ සමං අත්ති තථාගතේන. ඒ බුද්ධ රත්නයට සමාන කරන්න රත්නයක් මේ විශ්වයේ කොහෙවත් නැහැ. ඒකේ දවසක් සහම්පති මහා බ්‍රහ්ම රාජය බුදුරජාණන් වහන්සේට ගෙනල්ලා රත්තරන් දන්වැල පූජා කරනවා. කොච්චර විශාලයිද කියලා කියනවා නම් රත්තරන් දන්වැල යොදුන් 1,68,000ක් විශාලයි. අපි සමහර දෙනෙක් අද බුදුහාමුදුරට රත්තරන් දන් දුන්නත් දෙන්නේ එක පවුමක් දී, පවුම් දෙකක් දී, පවුම් භාගයක් දී. එහෙනම් අපේ රත්තරන් බුදුරජාණන් වහන්සේට මොන පූජාද බුදුහාමුදුරෝ යොදුන් 1,68,000ක් විශාල රත්තරන් දන්වැල් වලින් පවා පිදුම් ලැබපු උත්තරේ. අද සමහර දෙනෙක් බුදුරජාණන් වහන්සේට එහෙම පවුමක් දෙකක් පූජා කරත් කොච්චර බයිනවද? සහම්පති මහා බ්‍රහ්ම රාජයාගේ ඔය පූජාව දැක්කොත් කොච්චර හිතින් පව කරගනීද ඔය මිනිස්සු. පින්වත්නි, ඒ සහම්පති මහා බ්‍රහ්ම රාජයා ඔය සතරන් දන්වැල ගෙනල්ලා බුදුහාමුදුරන්ට පූජා කළ තියෙන්නේ පාදමූලයේ කියලා. ඒ පාදමූලයේ තිබේ ස්වාමීනි ඔබ වහන්සේ වටිනවා මීට වඩා කියන එක පෙන්වන්නයි. භාග්‍යවතුන් වහන්සේ නම් උත්තම රතනයට සමාන කරන්න දෙයක් මේ විශ්වයේ කොහෙවත් නැහැ. ඒක සත්‍යයි. ඉදම්පි බුද්ධේ රතනං පණීතං. ඒ බුද්ධ රතනේ තිබෙන සත්‍ය භාවය, සත්‍ය බලය ඒ තේන සච්චේන සුවත්ති හෝතු. මේ සත්‍ය වචනේ බලයෙන් සෝයක් වේවා කියලා තමයි පින්වත්නි ගාථාවේ ආශිර්වාදය කරන්නේ. ඒ තරම් ඒ ගාථාව ගත්තත් පින්වත්නි මහා අනුභව සහිතයි. මහා බලයක් තියෙනවා. එහෙමනම් කොයි වගේ රතන සූත්‍රයේදී උනත් එක ගාථාවක් ගානේ ඔය වගේ අර්ථ දැනගෙන Tamanට පින්වත්නි සජ්ජායනා කරන්න පුළුවන් නම් ඒකෙන් ලොකු ආශිර්වාදයක් Tamanගේ ජීවිතයට සලස ගන්නට පුළුවන්. එහෙමනම් දේශනාවට තිබෙන කාල වේලාවත් අවසන් වෙලා තිබෙන නිසා අපි මේ දේශනාව මෙතකින් නිමාවටපත් කරනවා. ධර්ම ශ්‍රවණය කරපු හැම දිනම මේ මොහොතේ නිවැරදි දිසරණේ පිහිටලා නිවැරදි සීලයක පිහිටලා ඔබ භාග්‍යවතුන් වහන්සේ වදාළ මේ සූත්‍ර නිවැරදිව සත්‍යයනා කළොත් ඔබට මියාත්ම භාවයේදීම ඔබගේ ජීවිතයට ඇති වී තිබෙන සීල උපද්‍රව වළක්වාගෙන ඔබට මේ භවයේ යහපත ආශිර්වාදයක් සලසා ගන්නට පුළුවන්. එසේ යම් කිසි අමනුෂ්‍ය දෝෂයකින් හෝ යම් උපද්‍රවකින් හෝ පීඩා විඳිනවා නම් ඒ පීඩා විඳින හැම දිනම සුවපත් වේවා. ඕන් නිවැරදි තිසරණේ පිහිටක්වා, නිවැරදි සීලේ පිහිටක්වා. බුදුරජාණන් වහන්සේ ප්‍රදාන ඒ තිසරණේ අනන්ත ගුණ බලයේ ආශිර්වාදය ඒ හැම දිනාටම සැලසේවා කියලා අපි මේ වෙලාවේ සාදු කියා සිත ප්‍රාර්ථනා කරමින් දේශනාව නිමාවටපත් කරමු.